නැවතත් සාදරයෙන් පිළිගන්නවා Gayan tech review pro YouTube channel එකට. ටික කාලයකට පස්සේ තමයි මම මේ අලුත් වීඩියෝ එක දාන්න තීරණය කළේ. අද මං ඔයගොල්ලන්ට එදිනෙදා භාවිතා කරන්න පුළුවන් ටෙක් ගැජට් 20ක් ගැනයි කියන්න යන්නේ. රුපියල් 1000කට 5000ක අතර මුදලකට ඔයගොල්ලන්ට මේ ගැජට් AliExpress එක හරහා මිලදී ගන්න පුළුවන්. ඔයා දන්නවා මේ චැනල් එක කොහොමත් AliExpress වල භාණ්ඩ ගැන රිවිව්ස් ඒ වගේ දේවල් තමයි මම ඔයගොල්ලන්ට නිතරම අරගෙන ආවේ. වෙන රටවල් වගේ නෙමේ ලංකාවේ 365 දවසෙම රස්නේ අඩු වැඩි වශයෙන් තියෙනවා. ඒ රස්නෙන් බේරෙන්න මේ පෝටබල් ෆෑන් එක ඔබට සහනයක් ලබා දෙනවයි කියලා හිතන්න පුළුවන්. චාර්ජ් කළා, ඔන් කළා, බෙල්ලේ දාගත්තා එච්චරයි. යන ඕනෑම තැනක රැගෙන යන්න පුළුවන්. වැඩ කරන අතරමඟ හෝ ට්‍රැවල් කරද්දී මේ ගැජට් එක රැගෙන යන්න අමතක කරන්න එපා. අදියර පහකින් ස්පීඩ් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. තමන්ගේ බෙල්ලට පහසු වන ආකාරයට මේ පළඳ ගන්න පුළුවන්. ඔයාගේ කුස්සියේ බාත්රූම් එකේ සබන් කෑල්ල හැම හැම තැනම නේද? මේ බලන්න මේක අත දික් කළ සැනින් ඔටෝ සබන් ද්‍රාවණය එන හැටි. මේ ඔටෝ ගැජට් එක තුළට සබන් හෝ හෑන්ඩ් වොෂ් ලික්විඩ් එක යොදා ඔබගේ පහසු දිවිය තවත් පහසු කරගන්න වටින ගැජට් එකක්. USB Type C cable එකකින් මේ චාර්ජ් කළ හැක. මේ පවර් ටවර් එක ඔයාගේ වැඩත් තව පහසු කරයි. මේ පවර් ටවර් එකෙන් 12 AC outlet එකක් සහ USB 4 port හතරක් සහ C ports අන්තර්ගතයි. මේ ගැජට් එක ඔයා විදුලියට සම්බන්ධ කළොත් එකපාර ලැප්ටොප්, ෆෝන් ආදී විවිධ ඩිවයිස් චාර්ජ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔබ රස්න කාලගුණයේ මහන්සියෙන් වැඩ කරනවාද? එහෙනම් මේ ඔයාටම ගැලපෙන ගැජට් එකක්. පෝටබල් වින්ඩ් ෆෑන් එකක්. ඕන තැනකටම ඕනම වෙලාවක පාවිච්චි කරගන්න පුළුවන්. රස්නයෙන් ආරක්ෂා වෙන්න. මේ ගැජට් එක ගන්න ඔබගේ කලිසමේ හෝ යම් තැනක රඳවා ඔන් කරන්න විතරයි තියෙන්නේ. මේකේ තව විශේෂයක් වන්නේ මිලි ඇම්පියර් 12000ක බැටරිය නිසා හදිසි අවස්ථාවේදී ඔයාගේ ෆෝන් එක හෝ වෙනත් යමක් ක්ෂණිකව චාර්ජ් කිරීමේ හැකියාව. ට්‍රැවල් කරන අයට මේ ගැජට් එක ඉතාම විශේෂයි. තවද රාත්‍රියේ ප්‍රයෝජනයට ගන්න පුළුවන් ලයිට් එකකුත් මෙහි සතුයි. වැසි කාලයට ඇඳුම් වේල ගන්න අමාරුයි නේද? එහෙනම් මේ ස්මාර්ට් ගැජට් එකෙන් විනාඩි 30ක් ඇතුළත කාලයේදී ඔයාගේ ඇඳුම් වේල ගන්න දැන් ඔයාට පහසුයි. උස ස්ථානයක මේ ගැජට් එක රැඳෙව්වා, විදුලියට සම්බන්ධ කළා. මේ ගැජට් එකේ ඇති බෑග් එක තුළට ඔයාට වේලන්න අවශ්‍ය ඇඳුම් යොදන්න විතරයි තියෙන්නේ. විනාඩි 30ක් ඇතුළත ඔයාගේ තෙත බරිත ඇඳුම් සියල්ලම වේලා අවසන් කරයි. සපත්තු වගේ දේවල් වේල ගන්නත් මේ ගැජට් එකෙන් පුළුවන්. ඔයා කැමති නෑනේ ඕනෑවට වඩා තෙල් දාලා කෑම කන්න. නමුත් වැඩියෙන් තෙල් බෝතලෙන් තෙල් වැටෙනවාද? එහෙනම් මේ ගැජට් එක ඔයාට ගැලපෙනවා. මේ ගැජට් එකට පොල් තෙල් හෝ වෙනත් තෙල් යොදා ස්ප්‍රේ එක ආධාරයෙන් වැඩි නොවන ආකාරයට තෙල් ඉස ගන්න පුළුවන්. ඒ අනුව අධික පොල් තෙල් පරිභෝජනයක් සිදු නොවන අතර මේ ගැජට් එක ඔයාගේ සෞඛ්‍ය තත්ත්වය බලා ගන්න. බාබකිව් ආදියට මේ ගැජට් එක යොදා ගන්නත් පුළුවන්. සාම්ප්‍රදායික දත් බුරුසු වලින් ඔබට මේ ඉලෙක්ට්‍රොනික දත් බුරුසුව තව තවත් ඔබේ සෞඛ්‍යමත් දත් දෙපළට හේතු වෙනවා. මේ ගැජට් එකේ වයිබ්‍රේෂන් එක නිසා ඔබගේ දත් පෙළ ගැඹුරෙන් පිරිසිදු කරනවා. මේ ගැජට් එකේ යාන්ත්‍රික ක්‍රියාවලිය විශේෂ තාක්ෂණයෙන් නිම කරවා ඇත. මේ ෆෝන් එකේ ඇප් එකක් හරහා 10 ආකාරයට සෙටින්ග්ස් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. වෙනසකටත් එක්ක මේක අත්විඳලා බලන්න. ඔබ පාසල් යන්නෙක්ද නැත්නම් ඔෆිස් යන කෙනෙක්ද? දවල් කෑම කද්දි ඒවල ෆ්‍රෙෂ් ගතිය අඩුයි නේද? මේ ගැජට් එකෙන් ඔයාට ආහාරවල වැඩි කාලයක් නැවුම් බව තබා ගන්න පුළුවන්. ඒ වගේම තැලීම් පොඩි වීම් සිදු නොවේ. මේ කෑම පෙට්ටියේ පියන සීල් සහිත නිමාවකින් යුතු නිසා අවට පරිසරයේ බලපෑම ඉතාම අවම වශයෙන් තිබේ. ඒ නිසා ඔබ ගෙන යන කෑමවල නැවුම් බව දිගටම රඳා පවත්වා ගන්න පුළුවන්. මේ කෑම පෙට්ටියේ හැන්ඩලය නිසා ඔයාට පහසුවෙන් එහෙ මෙහෙ අරගෙන යන්න පුළුවන්. කාර්යබහුල ජීවිතයක් ගත කරන ඔයාගේ මහන්සිය නැති කරගන්න කෝපි කෝප්පයක් තේ එකක් ඉක්මනින් හදාගන්න මේ ගැජට් එක උපයෝගී කරගන්න පුළුවන්. උණු වතුර ටිකක් දැම්මා, බටන් එක ඔන් කළා, කෝපි හෝ තේ කුඩු දාගෙන සීනි කිරිපිටි යොදාගෙන ටික වේලාවකින් ඔයාට හොඳ තේ එකක් හෝ කෝපි එකක් රස විඳින්න පුළුවන්. තේ කොළ නම් ඉතින් පෙරා ගන්න වෙනවා. ඔයාට මේ ගැජට් එක මිලදී ගන්න පුළුවන් AliExpress එක හරහා. ඔබ වාහනයක් සතු නම් වාහනය තුළ එකතු වන කුණු පිරිසිදු කරන්න ඔයාට වෙනම නිවාඩු දිනයක් දාගන්න ඕනේ අවස්ථා නැතුවාම නොවේ. මේ කුඩා ඩස්ට්බින් බකට් එක කරදරකාරී කුණු ප්‍රශ්නයට යම් තාක් දුරට විසඳුමක් ලබා ගන්න පුළුවන්. වැටුණා නේද?. වැඩේ පැත්තක තියලා ඉතින් අහුලන්න වෙන්නේ. මේ හඳුන්වා දෙන ගැජට් එක නිසා ඔයාගේ වෘත්තීමය තත්ත්වය තවත් පහසු කරගන්න පුළුවන්. අතේ රඳවන මැග්නට් බෑන්ඩ් එක. ඇඟිලි වලින් තොරව රඳවා තබා ගන්න මෙන්න මේ ගැජට් එක ඉතා උපකාරී වෙයි. මේ ගැජට් එක ලොකු මිලක් නෙමෙයි. ඔබගේ ජොබ් එක ඉක්මනින් සහ සාර්ථකව කරන්න මේ ගැජට් එක උපයෝගී වෙයි. සුපර් මාරියෝ ගේම් එක ඔයා ගහලා ඇති. මේ කුඩා වීඩියෝ කොන්සෝල් එක සුපර් මාරියෝ වලට අමතරව විශාල ගේම් ප්‍රමාණයක් අන්තර්ගත කර ඇති කුරු බුහුටි ගැජට් එකක්. අමතර ජොයිස්ටික් එක හරහා ඔබගේ යාළුවන් සමගත් විනෝද වෙන්න පුළුවන්. මේ 4G portable router එක ඔයාට ඩයලොග්, මොබිටෙල් වගේ ඕනෑම සිම් එකක් මේ ගැජට් එකට සම්බන්ධ කර ඕනෑම තැනකම ඕනෑම වෙලාවක ඉන්ටර්නෙට් වලට පිවිසෙන්න දැන් ඔයාට පුළුවන්. බැටරි ආයු කාලය පැය 4ක් 6ක් දක්වා කාලයක් විදුලි සැපයීමකින් තොරව මේ ගැජට් එක ඔබට ප්‍රයෝජනයට ගත හැක. මේ ගැජට් එක ඔන් කරලා ඔබගේ ෆෝන් එක, ලැප්ටොප් එක Wi-Fi හරහා මේ කනෙක්ට් කරගෙන ඔයාට ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික වැඩ කිරීමට නැතුවම බැරි ගැජට් එකක් තමයි මල්ටිමීටර් එක. මේ ඉතා හුරුබුහුටි රතු පැහැටි මල්ටිමීටර් එක ඉතා අඩු මුදලට ඔයාට ලබා ගන්න පුළුවන්. මේ මල්ටිමීටර් එකට 9 වෝල්ට් බැටරි එකක් දාගෙන ක්‍රියාත්මක කළ හැක. අලි එක්ස්ප්‍රස් එකෙන් ඔබට ලංකාවේ මිලට වඩා ඉතාමත් මිල අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. ලෝකෙ ඉස්කුරුප්පුණියන් ඕන තරම් තිබුණත් මේ ස්මාර්ට් ඉස්කුරුප්පුණියන ඔයාගේ වැඩ තවත් පහසු කරයි. මෙහි විශේෂත්වය වන්නේ මෙහි නෑවෙන සුළු බවයි. සාමාන්‍යයෙන් ඉස්කුරුප්පුණියනකට ගැලවීමට අපහසු ස්ථානවල ඇති ස්ක්‍රූ මේ ඉස්කුරුප්පුණියන හරහා පහසුවෙන් ඔයාට ගලවා ගන්න පුළුවන්. මැග්නට් නිසා පහසුවෙන් ස්ක්‍රූ රඳවා තබා ගන්නත් මේ ඉස්කුරුප්පුණියනට හැකියි. බෙල්ලේ කැක්කුම, අතේ කැක්කුම ආදී ඕනෑම කැක්කුමට මේ ගැජට් එක මහත් පිටුවහලක් වෙනවා. මෙහි වයිබ්‍රේෂන් එක නිසා තද වූ ඔබගේ මාංශ පේශි ඉතා ඉක්මනින් සැහැල්ලු කරයි. ලේ ගමනාගමනය පහසු කරයි. කැක්කුම් සමනය කරයි. මේ Bluetooth speaker එක ඉතා මිලෙන් අඩු ගැජට් එකක්. AliExpress එක ගැන දන්න අය දන්නවා මේ ගැජට් එක රුපියල් 300ක් වගේ මුදලකට මිලදී ගත හැකි බව. RGB light වලින් සමන්විත මේ ගැජට් එක විශාල සවුන්ඩ් ක්වොලිටියක් නැති වුණත් මිල අනුව ඉතා වටින Bluetooth speaker එකක්. පෙන් ඩ්‍රයිව් එකක්, SD card එකක් මේ ස්පීකර් එකට සම්බන්ධ කරලා Bluetooth වලට අමතරව ඔයාට සින්දු වාදනය කිරීමට හැකියාව ඇත. YT300 portable mini projector එක මිලෙන් ඉතාමත් අඩු අතර මගේ මුල්ම රිවිව් වීඩියෝ වලට යොදාගත්තේ මේ ප්‍රොජෙක්ටර් එකයි. ලොකු පික්චර් ක්වොලිටි එකක් නැති වුණත් මිලෙන් ඉතා අඩු ප්‍රොජෙක්ටර් එකක්. මේ ගැජට් එකට අදාළ කරපු රිවිව් වීඩියෝ එක 71,000ක නැරඹුම් වාර මේ වීඩියෝ එක සතු වුණා. ගොඩ දෙනෙක් මේ මිනි ප්‍රොජෙක්ටර් එක ඕඩර් කරලා තිබුණා. මේ ප්‍රොජෙක්ටර් එක ගැන වැඩි විස්තර දැනගන්න ඔබට අවශ්‍ය නම් මගේ චැනල් එකට පිවිසිලා පොපියුලර් කියන කැටගරි එකේ ඔයාට මේ ගැජට් එකේ වීඩියෝ එක රිවිව් වීඩියෝ එක බලා ගන්න පුළුවන්. නිතර අපිරිසිදු වෙන ඔයාගේ පරිගණකය සහ මොබයිල් ෆෝන් එක ආදී විවිධ ගැජට් පිරිසිදු කිරීමේ හැකියාව මෙන්න මේ ගැජට් එකට පුළුවන්. වීඩියෝ එකේ පෙන්වන ආකාරයට ඔයාගේ ඉයර්ෆෝන්, කීබෝඩ් වගේ පිරිසිදු කිරීමට අපහසු තැන් ඇති ගැජට් මේ ගැජට් එක තුලින් පිරිසිදු කර ගැනීමේ හැකියාව තියෙනවා. දුරකථන, කැමරා කාච ආදී දේවලුත් මේ හරහා පිරිසිදු කරගන්න පුළුවන්. ඔයා ඔයාගේ වාහනේ සෝදද්දී රෙදි කෑලි වලින් නේද ඔයාගේ වාහනේ පිරිසිදු කරන්නේ. ඒ රෙදි කෑලි වලින් සියුම් සීරීම් ඔයාගේ වාහනේ පේන්ට් එකෙන් බලා ගන්න පුළුවන් නේද? මම අවසානයට අරගෙන ආවේ මයික්‍රෝෆයිබර් ක්ලීනින් ග්ලව්ස් එකක්. මෙහි විශේෂත්වය වන්නේ ඔබගේ වාහනේ කිසිදු සීරීමක් නැතුව වාහනය පිරිසිදු කර ගැනීමේ හැකියාව ඇති ගැජට් එකක් නිසා. කුස්සියේ ටයිල් වුණත් ඉතා පහසුවෙන් ක්ලීන් කරගන්න මේ ගැජට් එකට පුළුවන්. මේ ගැජට් වලට අදාළ ලින්ක්ස් සියල්ලම මම මගේ WhatsApp channel එකේ යොදා තියෙනවා. අදාළ ලින්ක්ස් ඔයාට ගන්න නම් මගේ WhatsApp channel එකට යන්න වෙනවා. මම මේ WhatsApp channel එකේ link එක description එකේ සහ කමෙන්ට් සෙක්ෂන් වල පින් කරලා තියන්නම්. ඔයා ඒ WhatsApp channel එකට ගිහිල්ලා ඒ WhatsApp channel එකත් ෆලෝ කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වීඩියෝ එක අවසානය තෙක් නරඹපු අය මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි නැවතත් හමු වෙමු.